නිදිමත නැද්ද? නෑ නිදිමත නෑ, තව කතා කරන්නකෝ. අයියෝ ඔය නෑ දැන් හැටි ඔයාට මට කතා කරන්න බැයිද කියන්නකෝ. නෑ නෑ කතා කරන්න පුළුවන්. මට නිදිමත නෑ, මගේ ඇස් දෙකේ නිදිමත ගෑවිලාවත් නෑ. පේනවා පේනවා. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඔය කතා මග අරින්න යන්නේ නේද මම? පිස්සුද පැටියෝ? ඔයා ඒකනේ ඔය අනම්මනම් කියන්නේ. නෑ නෑ කතා කරන්න මං කිව්වේ ඔයා ඉතින් මොනවා හරි අහන්න, මට නිදිමත නෑ එහෙම කියනවද? හරි මොනවා හරි අහන්න. අපේ නංගි නිදිත් නෑ තාම. නෑ. ඒ නිදිමත නෙමෙයි අනේ. මං ෂුවර්ද? ආසයි ඔයා කතා කරනවා අහන් ඉන්න. ඇත්තද කියන්නේ පැටියෝ? හැමතිස්සෙම කියන්න එපා ඈ. දැන් ඊයේත් කිව්වා නිදිමත බේරෙනවා කියලා. එහෙම පේනවද? ඒ මගේ හැටි. ආ හැටි නම් ඉතින් එච්චරයි. ඔයා කියන්න. ඔයා. හරි එහෙනම් ඔයා ආස පාට. අනේ හැමදෑම ඕක ආස පාට දැන් 10 12 සැරයක් විතර. ඇහුවත් ඉතින් මට ආසයි ඒක අහන්න. ආසයි. ඉතින් ඔයා මට 10 සැරයක් කිව්වොත් මං ආසයි අහන් ඉන්න. ඔයා එකම වචනේ 10 සැරයක් කිව්වොත් මං ආසයි අහන් ඉන්න. එච්චර ආදරයක්? කියන්නකො ඉතින්. කළු. හරි හරි. දැන් වෙලාව කීයද? දැන් වෙලාවද? වෙලාව කීයද? තුනහමාරයි නේ අනේ. ඔව් තාම පාන්දර තුනහමාරයි නේ අනේ. හා හා කතා කරමුකෝ. කතා කරමු. තව පැය භාගයක් කතා කරමු. හරි ඔයා වීඩියෝ කෝල් එකේ නිදාගන්න. මං ආසයි ඔයාට ඔයාගේ හුස්ම ගන්න සද්දය ඇහෙන්න. මං ආසයි පැටියෝ ඒකට. හාද මැණිකේ.